पवित्र जीवात्मेव नमः। अद दवसे द्वाभाग्य ज्ञान लाभ धारण करगेन शक्तिमत्व सिटेमे जीवात्म
पोषण लबा सिटी में ए पोषदाई ज्ञान आहारे बुद्धि सभी बल ज्ञानी अत तमो प्रधानमती बुनो कलयुगे बुद्धि सतो प्रधान विमीन पावते अनुगमने कराने परम सत्य प्यागे ज्ञान शक्ति आए मैं बुद्धियत आहार यम ये सत्य ज्ञान आए मिदेरे उदयसन अवधि उनुमा तेने हसीन बाबा ते कहितिया मगे आदरणीय बाबा ओब केतरा मेहरिद मट ओब सिहि करनवा समगम दनेन्ने ए सतुटाय ऐसे में हसाए बाबा मागे जीवित है मां जीवात्म है ना कितराम सहल करवाया द सुंदर करवाया द ए सुंदर आत्मय मम दाकिन ए स्वाभाविक सौंदर्य मम विंदिनि में तावकालिक लोके सदाकालिक मम तावकालिक शरीर अतुल विराजमान वासुंगेन सिटिमि बलतल अतिव में कायिक अजदहने बलधरया मई मेहवाने परम सत्याय शिव बाबाय बाबा गे असुरीन ए ज्ञान मम शक्ति मात्र सिटी में ज्ञानेन पोषणे अनुबुद्धि मुनु जीवात्मयम गुणदाम वलिन सरसवा अत स्नेह सागर परमात्म पियागे दरुआ वन मम सेनेहासिन पिरी सिटी में
मागे मुलु जीव संतानयम तिरी तिबेन्ने ए पवित्र सेनेहसिनोय स्नेह शक्तियनोय नलल मध्ये विराजमान गजबेन मम नमो जीवात्मय सतट सागर पियागे उरुम करवाय सतट उरुम करगेन मे ब्रह्मेन उपत मम लबुयेमि सतट मागे आईती आए मागे उरु में आए मागे हिमे कम आए सैम हुस्म के भी मन मा हुस्म गाने ये सातुत आए पिटकर आने द सातुत माए नेवान सातुत जीवित है मुलु काल पेटा मन निपमनाए सतुट सागर पिया समग सितन सतुट जीवित है सावसर पंदा हकट निवान सुंदर हमुआ निवान सतुट हमुआ लबेन है ए सुब मंगल ओ संगम युगये सैम मोहताक ममा सितिने ये उत्तम सातुटिनु ये उत्तरी तर सातुटिनु सातुट मागे शक्ति आए सामे मागे धर्मता आवे आए धर्मतावे मामुलु जीवितेम सामकामी शांत जीवात्मे वन मम शांत सागर पियागे दरुवाय इसी तो कलबल सांसुन्व हुस्म गाना माम सांसुन्व हुस्म हिलामि एकदु बारह हुस्म क्वात नतर मागे आश्वास प्रश्वास संसुन शांताय मे शांत भाव मागे धर्मताव्य हुए ए निसाय मा हितन हेम सिस्ते विल्लात्मा हितान्ने हरिम सांसुन्न किसी दो सितु विल्लकवा किसी दो हादिसियाक नुमेते नाटके स्थिराय ऐवोक गताय सिदुवो सियाल यहाँ पर सिदुवेन सियाल इटा तोड़ा यहाँ पर सिदुवी मंट नियमित देद
සියල්ලට වඩා යහපත්. අනිවාර්යයෙන්ම මම ජයග්‍රහණය කරනවා. ඒත් ශාන්තව හදිසියක් කලබලයක් නැහැ. නමුත් උත්සාහය තීව්‍රයි, අධිෂ්ඨානය දැඩි. කිසිදු අලසකමකට, කිසිදු මොසැලකිල්ලකට මා සමීපයට පැමිණිය නොහැක. මම ශාන්ත ජීවාත්මයක්. නිවන් ගුණධම් වලින් සැරසුණු මා කෙතරම් සුන්දරද? මගේ මුළු ජීවිතයම කෙතරම් ආකර්ශනීයද, අලංකාරද? බබා, මෙවන් ජීවිතයක් මට ලබා දුන් ඔබට දහස් වාරයක්, කෝටි වාරයක් ස්තුති. කල්පය අවසානයේ ඒ මහා භාග්‍ය ලැබීමට තරම් මම භාග්‍යවන්තයෙක් වෙමි. බබා, මා ස්තුති කළ හැක්කේ කාටද? ඒ ඔබටම පමණයි. එමෙන්ම ඔබ විසින් නිර්මාණය කළ මේ අපගේ සුන්දර බ්‍රාහ්මණ ජීවිතය, බ්‍රාහ්මණ සමූහය, දේවි දේවතාවරුන් වීමට ලකල හැස්ති වෙන උතුම් මනුෂ්‍ය කොට්ටාශය, අපි හැමෝම එකට, එකතුව, එකාවන්ව, එකම එක ශක්තිය ආධාරයෙන් ඉදිරියටම පියවර තබා යන්නෙමු. ඥානයෙන්, යෝගාවෙන් සවිමත්ව අපි ඉදිරියට යන්නෙමු.
अविनाशी जीवय की सवन्यो मनुमाहंडक अविनाशी जीवय की सवन्यो मनुमाहंडक ओम शांति मना सुपुरुदु परिधि सवस ज्ञान कर्म संवाद सेसिय शनिदा संवाद सेसिय अपि संवाद आरंभ करो ने इदे अपि हंदत बाबा गे मुरली अट अहंकार दुन्ना धारणे करणे कर जय श्री स्तुति वीडियो संवाद हरिम सक्रिय कर ಬೆದರುವಾನ್ಗೆ ಆಗಿಯ ವಿಡಿಯೋ ಏಕ ಅರೆ ಕೌದ ಪತಂಗಾನೆ ಸಿಸ್ಟ ಪದ್ಮಿನಿ ಓಂ ಶಾಂತಿ ಕೌದ ಪತಂಗಾನೆ ಸಿಸ್ಟ ಜಯಂತಿ ಮುನಹರಿ ಕಿಯನ ಮುನಹರಿ ಕಿಯನ जयंती में तो नहीं किया निशा वांगे हुए आया पास किया ना तो बोल के नहीं है ना सिस्टर प्रियवती मुना दादा बाबा की हुए ओम शांति अदा बाबा पुण्य क्रम में पटंगन नोने अपने करना वो पुण्य क्रम में पटंगन नोने निवासी मुलिमांगे ब्रदर जीना सीरी
මගින් හොඟක් එයත් ලියාපත වුණා. වර්තා කරන්න මම බුදු සෝම මේ සිස්ට සුනන්දා මහත්මියට. ඉතින් ඇත්තම හරි සතුටක් ලැබුණා. ඒ වගේම අද සතුටක් ලැබුවා මෙච්චර කාලයක් අවුරුදු 30ක් පමණ වෙනවා දැන් අපි මේ දැන් ලබා ගන්න. ඉතින් හැම දිනාටම ඒ දැනුම ලබා දීම කළා දැන් අත මිලි තිබුණේ පවුලේ අවන් අවබෝධ කරගෙන ඊට පස්සේ දැනුම ලබා දීලා ඊට තමන් හා සමග ඉන්න දෑ හිත මිතුරන් හැම දිනාටම ඒ සියලු දෙනාටම ඒ දැනුම ලබා දීලා ඉඳපතාම උදේ පාන්දර අවදි වෙලා බාබාව කරන්න ආවර්ජනය කරන්න දැනුම වගේම තමන්ට මේ තමන් වැඩ කරන වෙලාවට ආහාර විසන වෙලාවට යනේන ගමන් ඒ හැම විටම මේ බාබා පියාගේ සිහි කරන්න ඕනේ. ඒ වගේම පියාගේ සිහියෙන් තමන් අනිත් අයටත් තමන් පොරොන්දු වෙන්නේ කරනවා කියලා පොරොන්දු වෙලා අනිත් හැමටත් මාර්ගයේ ගමන් කිරීමට තව තව උනන්දු කරගෙන ඒ ටික තමයි මට දැනට දාතව කියන්න පුළුවන්. තුන් කාලයේ පිළිබඳ හොඳ අවබෝධයකින් යුතුව හැම වැඩකම දෙදෙන්න ඕන. අතීත මේ වර්තමානයේ පමණක් නම අතීතය අනාගතයේ ඒ වගේ තමයි ඒ අවස්ථාවට මේ දිනපතා ඒ කරන වැඩවලට කයින් වට කියන්නේ. මලක් ස්තුති සිස්ටර් පියන්ති කර්ම කීපයක් හොඳින් මෙහෙ වෙලාවද සිස්ට 10:10 බලන්න කොච්චර උද්යෝගිමත් ශිෂ්‍යාවක්ද කියලා නේද? රෑ 10 ඉඳන් හැරගෙන සම්බන්ධ වෙනවා නේද? ඕ නිදිමතක් ආවේ නෑ මම කොහොමද 10 කිට්ට වෙනකම් වෙන දටත් ඉන්නවා මේ 10ට තමයි නිදාගන්නේ. හොඳයි. මම මෙහෙම කතා කරන්න කැහෙනවද හැමෝටම පැහැදිලිව මම. එනවද? ටිකක් අපැහැදිලි සිස්ටර්. අපැහැදිලිද? ආ. විශේෂ කාරණයක් මතක් කළා මම හිතුවා ඒකත් අපි මේ වෙලාවේ සඳහන් කරමු කියලා. සිස්ටර් සුනන්දව මතක් කරා. සිස්ටර් සුනන්දාගේ මාසය මේ මාසේ සැප්තැම්බර් මාසේ ඔයගලන්ට මතක ඇති සැප්තැම්බර් මාසේ 14 වෙනිදා තමයි සිස්ටර් සුනන්දා ශරීරය අත්හැරලා බබත් එකතු වුණේ ඒ විශේෂී කාර්ය කරන්න. ඉතින් මේ මාසෙ පුරාවටම අපිත් ඒ සිස්ටර් සුනන්දාගේ අව්‍යාක්ත පෝෂණය විශේෂයෙන් අපිට දැනෙනවා. මටත් මේ ඊයේ පෙරේදා ලස්සන හීනයක් දැක්කා මම දැක්ක සිස්ටර් සුනන්දා ලස්සන සුදුම සුදු සාරියක් ඇඳින් ඔසරියනේ සුදුම සුදු සාරියක් ඔසරියක් ඇඳගෙන මේ බැජ් එක හොඳ දිනීසෙන බැජ් එකක් ගහගෙන
හරිම සතුටින් කොහෙද තව පොඩි කුමාර කෙනෙක් එක්ක යනවා හරිම සතුටින් යනවා මේ මාසේ මං හිතුවා එහෙම දෙයක් දැක්කේ මොන හරි අපේ සේවා කටයුතු වලට අව්‍යක්ත ස්වරූපෙන් සම්බන්ධ වෙලා ඇති නේද අද සිස්ටර් මතක් කරා ඒ වගේ ඉතින් අපිට ඒ වගේ හැමෝගෙම හැමෝගෙම මේ විදිහ අපේ අව්‍යක්ත ස්වරූපයේ ඉන්න අයගේ ඇඩ්වාන්ස් පාර්ටියේ ඉන්න අපේ සියලුම ජේෂ්ඨ සහෝදර සහෝදරියන්ගේ විශේෂ උදව් ලැබෙන කාලයක් තමයි මේ සංගම යුගයේ මේ අන්තිම කාලය. ඒ නිසා අපිට සේවය කරන්නත් කිසිම විටක නැලි වෙන්න, පැකිලෙන්න අවශ්‍ය නැහැ. අමතර උදව් ගණනාවක් අපිට ලැබෙනවා. ඉතින් අපිට එක පියවරක් කියලා ඉතරහට යන්න විතරයි තියෙන්නේ. ऑडियो कनेक्ट हेलो सिस्टर एन आदे हेलो ओम शांति है ना है ना ब्रदर क्या ओम शांति ओम शांति क्या ना ब्रदर ओम शांति इतनो कब मैं कहना होती है ना बोला सिस्टर में ताक से निकल कराऊं मुझे कवरेज मारी है ना ब्रदर जैसे ही पतंग අද දවසේ මොනවාද බාබගේ කරුණු ආවජනය කර කරුණු මයික් එක පල්ලා තියෙන මයික් එක එතන අනේ සිස්ටර් ඕම් ශාන්ති ඇහෙනව නේද ඇහෙනවා වීඩියෝ එක ගියා හැබැයි හරි දැන් හරි කියන්න නෝ ඕම් ශාන්ති ඇත්තට අදාළ සතුරු දවස මම විනාඩි කිහිපයක් මේ වෙලාවකින් වැඩි ගන්න නෑ මම ඉතින් ස්තුති කරන සිස්ටර් ඇත්තට අද වැඩසටහන මුරලියක ඇත්තට මේ අහන එකෙන් ලොකු මේ තියෙන බලය ඒක මේ සිස්ටර් අන්දම් කියන මුරලිය අහු බැලුවට වැඩන්නේ නෑ මේ අහන්න කියන ඉතින් ඒක ඇත්තට ලොකු බලයක් තියෙනවා ඒක පැහැදිලිව අද මේ සිස්ටර් ඉදිරිපත් කළා ආකාරයට අපිට ගන්න පැහැදිලි ඒත් එක්කම ඉතින් අපි අම්මත් කිව්වාගේ අපේ බ්‍රාහ්මීන් පවුලට ඇත්තට බ්‍රදර් සෝම සිසු කුමාරලා සිසු රාමේ ඇතුළු පවුල අපිට ලොකු පිටවලක් මොකද සිසු කෙනෙක් විශේෂ ලහකක් ගුවා සිසු සුනන්දගේ ඉතින් මේ අපි ඒක අගය කරන්න ඕනේ ඇත්තට මේ අපේ මතකයි කොට්ටාවින් මේ බස් වල ඇවිල්ලා අපිට සේව කරනවා කිසිම පහසුකම් නැතුව බ්‍රදර්ත් එක්ක ඇවිල්ලා බස් වල මට මතක නම් කඩයක් ඕපන් කළා සිස්කා ලොකු බාපා සිව් බාබාගේ ෆොටෝයක් අරන් ගිහිල්ලා වලුතුරු කඩේක ඒක කළා. ඒක අපි ඇත්තට අගය කරනවා. අපි මේක කියලා නෙමෙයි අපි ඇත්තට නිතර මතක් කරනවා. මොකද අපේ මුලවම තංගනේ අපි උපකරණයක් වුණේ ඇත්තට මේ සම්මයතුල් බ්‍රාහ්මින් පවුල. ඒක තමයි කරනවා. සම්මත් මතක් අපි කවුරු මතක් කළා මාත් වේදා කෝගේ ජීනිසින් තමයි මූල ආරම්භය. ඉතින් අපි සිස්ටර් සුනන්ද අපේ අපිට මේ වෙලාවේ आदर्श मम मुरली सत्गण अद बाबा स्वर्ण बाबा संधान स्वर्ण युगे हेमदेम सेनेहस्त्र ඒක ඇත්තට අපිට දැනෙනවා නේද සෙනෙහසය කියන එක අපි හැම කෙනෙක් තුළම තියෙනවා ඉතින් අපි සෙනෙහ අපි බාබට ලඟ වෙන දැන් අපි මේ කාලයත් අපිට ගෙවිගෙන යන විනාශ කාලයත් ලඟ වෙන ඒ සෙනෙහස කියන එක අපි තවත් ඇත්තට වැඩි කර ගන්න ඕනේ ඉතින් සත්‍යුගේ අපිට තිබ්බ පුරුදු අපිට අන්තිමට දර්ශන මගින් සමාන ලැබෙන්න පුළුවන් මොකද අපි මේ ගත කළ කාලේ අපිට මතක් වෙන්න පටන් ගන්න පුළුවන් අපි මේ ගෙවන කාලයත් එක්ක බලනකොට
ඉතින් ඒක බලපෑමකින් තොරව ස්වර්ණෝගයේ කිසිම බලපෑමකින් තොරව ඔක්කොම සෝදශීලීව ඒ කියන්නේ දැන් අපි මෙහෙදිත් අපි හැම එකෙම අපේ දැන් අපි දැන් පරිණත වෙන්න වෙන්න අපි දැනුම බබග ලබා ගන්න ගන්න එතකොට අපේ සෙනෙහස කියන එක ඒ කියන්නේ කිසිම හේතුවක් නිසා කිසිම කාගේ හිතරෙ දෙන්නේ නැති වෙන්න අපි වචන පිට කරනකොට අපි සමාහට කියලා දුක් වෙනවා අපි මොන හරි වැරද්ද පෙන්නන්න ගියත් මේ වෙලාවේ කාගේ හිතරෙ දෙනවා නම් දුකක් ඇති වෙනවා නම් කරුණක් කියනවා නම් අපි ඉස්සල කියන වගේ මොන හරි දැන් ගමන ආගච්ඡා කරනකොට අපි සමාහට gedara උනත් වරදක් පෙන්වන්න දෙනවා අපි හිංසක් මාර්ගෙන් හරි පෙන්වන්න හදනවා ඉතින් ඒ එහෙමත් ඕනේ නැහැ කියලා තමයි මට හිතෙන්නේ මොකද අපි කාගේ හිතරෙ දෙන විදිහට හරි දෙයක් කළොත් ඒක ලොකු වරදක් වෙනවා අර කර්ම කිනුම බාඩ පත් වෙනවා ඉතින් ස්වර්ණෝගයේ ඒ සබාව හැමදාම ගන්න සෙනෙහස ඉතින් ඒක කොච්චර අපි ගානම අඩුපාඩු ලෞකික පෞලද බ්‍රාහ්මීන් පෞලද අපි සමාජයේදී අපි තේරුම් ගන්න ඕන එකම මන්නම් කියන්නේ එකම දේ වචනේ වචනේ පිටවෙන්නේ ඉස්සෙල්ලා අපිට මොනා වේවි යන අවබෝධයක් ලබා ගන්න පුළුවන් නම් මේ සෙනෙහස කියන එක ඉතාම වටිනවා ඉතින් හැම දෙයක්ම බලාපොරොත්තු වෙන සෙනෙහස ඉතින් ඒක හැමදාම අපේ මූලික අද බාබ විශේෂම කියලා තියෙන්නේ ශ්‍රීමත් එක මොකක්ද විශේෂ කරුණු විශේෂ ශ්‍රීමත් එක ලබා දෙලා තියෙනවා නිතිපතා උදෑසන අවදී බොහෝ සෙනෙහස හේතුව පියාව සිහි කරන්න එතකොට අපි අර සැලෙන ගතිය අචල ගතිය චංචල ගතිය වෙන්නේ සෙනෙහස කියන එක අපි නිතරම තියෙනවා ඉතින් ඒක අපිට අමතක වෙන්න හේතුව අපිම හොයලා බලන්න ඕනේ මම නම් අධ්‍යයනය කරන දේ තමයි අපි දැන් ඉස්සර මේ වගේ දෙයකින් අපි සාකච්ඡා කරනවා ඉස්සෙල්ලා අපි සෙන්ටර් ප්‍රධානීන් අපි ඩිප්ලොමලා සම්බන්ධ වෙලා ප්‍රශ්න ගැටු විසඳ ගන්නවා ඉතින් හුඟම්ම දැන් අපිට ලියුම් මාර්ගින් අපිට බලපට සමහර දැන් අපි මුල් කාලේ පොඩි පොඩි දේ ප්‍රශ්න එනවා අපිට බලපට ලියුම් මල් දීලා සමහර දවසේ මුල්ලිය තියෙනවා ඒකට උත්තරේ ඉතින් මේ වැඩසටහන වල සාකච්ඡා වලින් මේ ධර්ම කරුණු තුලින් ඉතින් මම හිතන්නේ අපිට ඒක ලබා ගන්න පුළුවන් චන්චලෝ විස්තරව අපේ ඉදිරි ගමන ගෙන යන්න ඉතින් මම නැවතත් අපි තාකච්ඡී කතා කරන නිසා සම්මි සහෝදරයට විශේෂයෙන් ස්තුති කොට ගන්න ඕම් ශාන්ති ඕ අචල ස්ථාවර භාවය නේද අචල භාවය ස්ථාවර භාවය ගැන අර කිව්වා ඒ ස්ථාවරත්වය අපි තුළ ඇති වෙන්නේ අපි කොහොමද දවස ආරම්භ කරන්නේ හොඳ දෙයකින් නේ හොඳ දෙයක් කියන්නේ එකම එක දෙයයි හොඳ දෙයක් කියන්නේ මොකද්ද නිමිති උදෑසන අවදිවි හරිම සෙනෙහසින් පරමාත්ම ප්‍රියාව සිහි කරන්නේ සෙනෙහසින් සිහි කරන තැන තමයි ඒ ස්ථාවරත්වය තියෙනකොට සෙනෙහස කියන්නේම ශක්ති මාධ්‍යයක් නේ ඉතින් සෙනෙහසින් දවස පටන් ගන්නවා කියලා කියන්නේ මුළු දවසටම හරිම ශක්තිමත් පදනමක් දාගත්තා වෙනවා මොකද සෙනෙහස අඩුවීම තුල තමයි අපේ වියලි ස්වභාවය එන්නේ නේ ජීවිතේ වියලි අපේ සම්බන්ධතා අතර තියෙන වියලි සම්බන්ධතා වියලි කියුවාම අනිවාර්යයෙන්ම ඉක්මනින් කැඩෙන බෙදෙන සුළු නේ කැඩිලා යනවා මේ වියලි දර කොටක් ගත්තත් වේලිලා නම් ඉක්මනට කැඩෙනවා නේ ඒ වගේ තමයි අපේ සම්බන්ධතා අතර අපේ මානසිකත්වයේ අපේ මනෝස්ථිතියේ මේ වියලි භාවය තියෙනකොට අපි ඉක්මනින්ම අපේ හිත බිඳෙනවා නේ අපි කියන්නේ මගේ හිත කැඩුනා කියලා කියනවා මගේ හිත බිඳුනා කියලා කියනවා හිත කැඩෙන්නේ වෙන කාගේවත් වරදින් නෙමෙයි මගේ හිත කැඩෙන්නේ මම මගේ හිත වියලිව තියාගෙන ඉඳලා කියන්නේ නේ වේලුණු හිතක් ඩ්‍රයි නේ මේ ඩ්‍රයිනස් එක තමයි අපිව අපේ බිඳෙන ස්වභාවය ඇති කරවන්නේ ඉතින් හින්දා ඒ වියලි භාවය නැති කරගන්න තමයි බබ කිව්වේ උදේ පාන්දරින්ම සෙනෙහස කියන ගුණයත් එක්ක දවස පටන් ගන්න සෙනෙහසින් පියාට කතා කරන්න අනිත් එක එතෙන්දිත් බබ කිව්වා සෙනෙහසින් පියාට කතා කරන්න නේ බබට කතා කරනකොට බබා ස්නේහ සාගරය බට අපිත් අපේ තියෙන සෙනෙහස අපේ අතුලාන්තයේ අපේ ජීවාත්මයේ සෙනෙහස ඉස්මතු කරගෙන ස්නේහ සාගර පියත් එක්ක සම්බන්ධ වෙනවා කියලා කියන්නේ අපේ සෙනෙහස තවත් බලවත් වෙනවා නේ තවත් ශක්තිමත් වෙනවා තවත් දිව්‍යමය වෙනවා පවිත්‍ර වෙනවා ඒ මේ පවිත්‍රත්වය නිසා අර අපි තුළ තිබුණු අර වියලි ස්වභාවය සම්පූර්ණයෙන්ම
නැති වෙලා යනවා නේද එතකොට තමයි අපි තුල සෙතමනයක් ඇති වෙන්නේ නේද කියන්නේ අම් පොඩි සෙතමනයක් තියෙන්න ඕනේ කියලා පොඩි හිත්වල සෙතමනයක් තියෙන්න ඕනේ කියලා නේ අනිත් කෙනා ගැන තේරුම් ගන්න සම්බන්ධතා ශක්තිමත් කරගන්න මේ සෙතමනය අවශ්‍යයි මේ සෙතමනය එන තැන තමයි සෙනහස ඒක තමයි බබා කිව්වේ අපිට දවස ආරම්භ කරන්න මේ සෙනහසෙන් සෙනහසේ සංවාදේ බබත් එක් කරන සෙනහසේ සංවාදයෙන් දිනපතාම හොඳයි බ්‍රද ඒ කාරණය මතක් කරපු එක සිස්ට පද්මිනි ලැස්තිද සිස්ට අද සිස්ට මොනවාද ආවර්ජනය කරපු කරුණ ඇත්තටම මේ අපිට අර පුංචි කාලේ තාත්තා අම්මා ළඟ ඉන්නකොට ලොකු ශක්තියක් පොඩ මයික් එක පොඩ්ඩක් පල්ලෙහාට ගන්න සිස්ට මොන පේන්නේ නැහැ හරි හරි දැන් හරි කියන්න අපිට අර පුංචි කාලේ අම්මා තාත්තා ඉන්නකොට ලොකු ශක්තියක් තියෙනවනේ ළඟ ඉන්නකොට බය නැහැ ඉස්සර පුංචි නම් පුංචි කාලේදී අපි වහිනකොට හරි බයයි ඒ වගේ දැන් මේ වයසන කාලේදී අපිට ලොකුම ශක්තිය තමයි අපේ පරමාත්ම පියා අපිට එයාගේ රැකවරණේ තියෙනවා කියලා හිතෙනකොට අර අනිත් අයට තියෙන තාශේ බිය නැහැ ඒසා ඇත්තෙන්ම අර උදේ පාන්දරම අවදි වෙලා සෙනෙහසින් පියාව සිහිපත් කරන්න කියන එක හද මට ඇත්තටම හිතට කාවැදිච්ච දෙයක් තමයි මොකද අපිට ඒ ශක්තිය බලය ඔක්කොම ලැබෙන නිසා ඕම් ශාන්ති අපිට බයක් නැහැ නේද ආරක්ෂාවක් තියෙනවා කියන හැඟීම තියෙනවා අපි හරි ආරක්ෂිතයි අපේ ජීවිතවල කිසිම අනාරක්ෂිත භාවයක් නැහැ හරි ආරක්ෂිත මිනිස්සු මේකටන බයේ ඉන්නේ ජීවිත හරි අනාරක්ෂිතයි මොනවා වෙයිද දන්නේ මොනවා කොයි වෙලේ මොනවා වෙයිද දන්නේ නැහැ කියන අනාරක්ෂිත භාවයෙන් ඉන්නේ නමුත් ඒ අනාරක්ෂිත හැඟීම දැන් අපි තුල නැහැ අපි බාබත් එක්ක ඉන්න තාක්කල් නේ බාබත් එක්ක සෙනෙහසේ ඉන්න තාක්කල් සෙනෙහසේ ගුණයත් එක්ක ඒ ශක්තියත් එක්ක ඉන්න තාක්කල් සෙනෙහසින් ඉන්නවා කියන්නේ ඉතින් හරිම සැහැල්ලුවෙන් ඉන්න එක නේ සැහැල්ලුවෙන් බාබව විශ්වාස කරගෙන බාබත් ගැන තියෙන සම්පූර්ණ විශ්වාසයේ සිටීම තුළ තමයි මේ සෙනහස ඔක්කු වෙන්නේ. ඊළඟට සෞදාම බද දිනසිරි ඉන්නවාද? ඕම් ශාන්ති බද. ඕම් ශාන්ති. එහෙනම්ද සිස්ටර්? බද ගෙපොයිස්. එහෙනම් බද. එහෙනම්. ආ ගුඩ් ගුඩ් ගුඩ්. ඉතින් සිස්ටර් මතක් කළා වගේ මේ මාසේ මගේ ස්පිරිචුවල් බර්ත්ඩේ එක මොකද සැප්තැම්බර් 10 1998 ඉතින් විශේෂයෙන් මතක් කරන්න ඕන අපේ සිස්ටර් බර්ත්ඩේ මතක් කරන්න කියලා නේද කරන්න කියලා සිස්ටර් සුනන්දා කියන්නේ මගේ ස්පිරිචුවල් මදර් කියන්නේ මම ඒ කියන්නේ 1998 මේ දැනුම ඇතුළු පිපාසයෙන් සොයමින් යන විට පැපිලියානේ ඒ මහා මාලිගේ වගේ නිවසේදී බද සෝම හමු වෙලා මොනවද තියෙන්නේ මංගෝස මට උඟා ප්‍රශ්න තියෙනවා හරි පුතා ප්‍රශ්න තියාගන්නකො මේ දැනුම ගන්නකො ඉතරයි පණිවිඩ කිව්වේ ඊට පහුවෙන්දා ඉඳන් සිස්ටර් සුනන්දා තමයි මට මේ පාඩම් ටික මූලිකව කරේ ඉතින් මට ඒ කරනකොට ඇති වෙච්ච මට ප්‍රශ්න වලට උත්තර ලැබෙනවා කියන ක්ලාසෙක වුණාම මට හිතුණා පෙරලි පෙරලි වඳින්නේ ඉතුරේ. ඒ කියන්නේ ඒ තරම් ප්‍රශ්න වලට උත්තර ඉතුරුගෙන් මට හම්බ වෙනවා. ඒකෝට ඒ භක්තිය ඒ සිස්ටකේ තිබ්බ ඒ නිහඬභාවය ඒ පවර් එක යෝගාවල තියෙන පවර් එකෙන් අපිව පුදුම උනන්දුවකට පත් කළා. ඉතින් මේ මාසිතා වාසනාවන්තයි සිස්ටර් සුනන්ද කියන්නේ අපි ඔක්කොගෙම ඊට පස්සේ එතුමියගෙන් ලබාගත් දැනුමෙන් තමයි අපි මේ විශාල පරපුර බිහිලා තියෙන්නේ. විශාල බාවගේ විශාල කට්ටියක් ලං වෙලා තියෙන්නේ එතුමියගේ සුවිශේෂී බලය නිසා. ඉතින් ඒක නිතර අපි හැමදාම උදේවස් අමෘත් වෙලාවේදී මතක් කරන කෙනෙක් තමයි සිස්ටර් සුනන්දව. ඒ කියන්නේ සටල් රීජන් එකේ ඉන්නවා. ඒක අපි අත්විඳිනවා. මේක නිකන් බොරුවට කියන එකක් නෙමෙයි. හැම උදේ හවස සිස්ටර් සුනන්දා සටල් රීජන් අපි හමු වීම අනිවාර්යයෙන්ම කරනවා හැමදාම. ඉතින් විශේෂයෙන් මේ මාසේ ඉතා වාසනාවන්ත මාසයක් කියන්නේ ඒකයි.
දැන් බාබා අද මුල්ලිකේ කිව්වා වගේ charity began from home. සාමේ සතුට ඇති වෙන්නේ gedering. gedering කියන්නේ ප්‍රථමයෙන් මගෙන්. එතකොට මම සාමකාමී නම් මම සතුටෙන් ඉන්නවා නම් මාත් එක්ක සිටින මගේ gedera සමාජිකයෝ සතුටෙන් ඉන්නවා සාමයෙන් ඉන්නවා. එතකොට මම හමු වෙන මගේ නෑදෑයෝ මගේ අම්මා තාත්තා අයියලා මා හමු වෙන අය ඒ සතුටට පත් වෙනවා. ඒ වගේම අසල්වැසියෝ. එතකොට මේ අපිට මේ නිවසෙන් ඇතුණු චැරිටි එක ඒ සාමයේ සතුට දයාවේ මුල් ලෝකෙටම මේ සාමයේ සතුට පතුරවන්න හැකිනම් ඒ තමයි ඉහෙළම පුණ්‍ය කර්මය. ඉහෙළම ක්‍රියාව. එතකොට බාබාද විශේෂයෙන්ම කියන්නේ අන්න ඒ කරුණ. ඒ කියන්නේ මේක දැනගෙන නිකන් ඉන්න එපා. මේ දැනගෙන අන්න අයටත් මේ සතුට ලබා දෙන්න. දැන් අපේ මව සිස්ටර් පියවතිත් බලන්න රෑ වෙලාත් මේ උනද්දු උත්සාහය. ආදර්ශයක් ආදර්ශය. ඉතින් හරි සන්තෝෂයි මෙසේ හමු වීම. ඉතින් ඒක සිස්ටර් සුනන්දගේ වැඩපිළිවෙල සිස්ටර් රම්මි තාමති වඩාත් හොඳින් ඒ කරගෙන යනවා. ඉතින් ඒක මුළු ලංකාවේ දැනේ ලෝකේම ලෝකේම සම්බන්ධලා ඉන්නවා ඉන්ටර්නැෂනල් ප්‍රෝග්‍රෑම් එකක් වගේ. ඉතින් හරි සතුටුයි මේ හමු වීම. බොහොම ස්තුතියි අවස්ථාව ලබා දුන්නට. ඕම් ශාන්ති. ශාන්ති. හොඳයි. අද නිදාසිගේ ගෙදර ඉන්න දවස් වලින් හොඳ ප්‍රයෝජනයක් ගන්නවා එහෙනම් නේද? ඒක තමයි මේකට තමයි බාබා කාලේ දීලා තියෙන්නේ. බාබා බලන්න ඇති ළමයා පොඩ්ඩක් දුව දුව ඉන්නවා නේද? අනිවාර්යෙන්ම අනිවාර්යෙන්ම මට තව ටිකක් ලඟ වෙන්න ඕනේ. ඒ අත්දැකීම කොහොමද? බාබා මේ ඒ අත්දැකීම වැඩියෙන් ආදරේ ඇත්තම අර සිස්ටර් කිව්වාගේ අර දුවනවාට වැඩිය දැන් අමුත් වේලාවද බාබා සිහි කරමින් අම්මා මතක් කළා වගේ උයනකොට දැන් උයන්නත් පුළුවන් වුණා. හැම එකම පුළුවන් වුණා මේ කාලය තුල. ඉතින් බාබා චෙක් උයනකොට ඕ ඒක කරනකොට විශාල බාබා ප්‍රායෝගිකවම යූස් මේ භාවිතා කරන්න බාබා යූස් කරන්න අද කිව්වාගේ අර ඇවිදිනකොට වැඩ කරනකොට ඇත්තරම ඒ නිවාඩියෙන් උපරිම බාබලාට ලංවීම සිදු වුණා. තව තවත් එක්ස්පීරියන්ස් ගත්තා. ඒක ජීවිතයේ විශේෂ අත්දැකීමක්. අර කිව්වාගේ හැම දෙයක් වෙන්නේ හොඳටයි. වෙන්නේ හොඳම දේම තමයි. ඉතින් මේ හැම එකේම හොඳක් තියෙනවා. ඉතින් ඒක අත්විඳිනවා දැන්. Whatever happens, happens for beneficial. Yeah. කොරෝනාවට ස්තුති කරන්න ඕනේ. කොච්චරනම් ස්තුති කරන්න ඕනේද නේද? කොවිඩ්-19 කියන්නේ අපිට blessing in disguise නේ. Yeah. අපිට ලැබුණු විශේෂ ආශිර්වාදයක්. ආශිර්වාදයක්. ඉතින් ඒක කියනවාද? ඔව්. දැන් මේ හමුවීම පවා මෙහෙම හමුවෙන්නේ බෑනේ භෞතිකව තිබීතියක. ඈ ඉතින් භෞතිකවට වැඩිය දැන් අපි ඔක්කොම ඉන්නාද මුස්තිං ලැබෙනවා. එකිනෙකාගේ ප්‍රභාෂර මූණුවන් දකිනවා. ඒ ප්‍රභාෂර භාවයේ ඈ තව තව වැඩි වෙලා කියලා පේනවා. ඈ ඉතින් ඒක ලොකු වාසනාවක්. හොඳයි. මේ අපි එවන් වූ වාසනාවන්ත දරුවෝ අපි. යා ඇත්තටම. ඕකේ තේරුණා. ඒ කියන්නේ අද බාබා කිව්වේ බාබා කිව්වා ආයුෂ වැඩි වෙනවා කියලා නේ අපේ මේ ඥානය තුලින් බාබා කෙකින්දීම තුලින් යෝගා තුලින් බාබා අපේ ආයුෂ වැඩි කරනවා නේ. මොන ආයුෂද බාබා වැඩි කරන්නේ? කාගේ ආයුෂද වැඩි කරවන්නේ? වැඩි කරේවි කියන්නේ කියන්නේ නැත්තම් රැදරුවන් නැල්ලේ කතා කරේ නැහැ. කවුද කියන්නේ කැමති මේ ආයුෂ වැඩි කරනවා කියන්නේ මොකද්ද බාබා මේ? කවුද කියන්න පුළුවන්? දැද පෙරද ලෑස්තිද? මොනාද ආයුෂ වැඩි කරන්නේ කාගේද? අපේ ජීවාත්මයන්ගේ නේද? බාබා මේ කතා කරන්නේ අපේ ජීවාත්මයන් ශරීරවලට නෙමෙයි. ශරීරයේ ආයුෂ නෙමෙයි ජීවයේ ආයුෂ වැඩි කරන්නේ. ඕම් ශාන්ති සිස්ටර්.
ఓం శాంతి బ్రదర్ కియాన మే మే ప్రశ్న మే సిగ్నల్ నాకు ప్రశ్న తీరం మే సరే సరే ఎనో యానో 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 ఇన్ చిత్తదే మురళి మురళి దేవుని అది అవి తిస్సెమ మే జ్ఞానే మతగామిన్ ఇన్న కియన ఎక ఎకటమ అపి అర నియోసిన్ పటంగట్ వగే మే జ్ఞాని తిస్సెమ జ్ఞాన కర్తు అపి మురు దవస పురామ జ్ఞానే ज्ञानी पिगल इन अभी कथा करके कथा करमें वरदा तीन त्रिकाल दर्शी का हित अभी वतन कथा कर तभी समान देवन पड़ा अभी भूम काल पड़ा वचन कथा कर भूम पीरसीगोला अभी विशेष पेर विशेष अभी अभी शरीर मन वजन कथा कर बाबाटे बाबा बाबा संबंध संबंध अभी अवंक अभी अभी तीन अवंक अवंक बाबा तीन बाबा नमी मेक करे बाबा तम उदाहरण अवसर हम मंगे तमंग जीवित आवास बलूत अभी बाबा वंद बस कर्रीन हेम त्यागम अभी कर्रीन बाबा अभी परीक्ष अभी उगंतर बाबा की तून तपिट पूर्वांग दवस हेम दवस दवस वीट बस अभी अरे पाप बहट अदाल सिद्धि नो अभी वगबला अभी दवसे दम्मा कल्पना कर दवसे पैगा चाट कखद मुनोदी अभी उत्साह बाबा सिंह अभी अभी गमन सार्थक बाबा अपित दुन्ने विशाल आशीर्वाद विशाल शक्ति दुन्ना बाबा अपित ज्ञान देना अपे निरोगी कम अति करो ना बाबा आयुष ज्ञान कथा करना को जीवात्म आयुष जीवात्म बाबा मुरली क्यों जीवात्म इपदीम कुत्म है मरणय कुत्म इपदीमात्म मरणयात्म जीवात्म अमरणीय अमरणीय जीवात्म हदय आयुष वैदि आयुष वैदि करना के लिए मुखद मे आयुष वैदि करना के लिए अभी एक अभी बलान्न शारीरिक अवधाने संगम युगे तम आयुष वैधिकरण सामान्य शारीरिक पवा के आयुष वैधिकरण वैधि हेतु कारण बल पानी निरोगी वेन्नो ने समबार आहार वेला निरोगी आहार वेला व्यायाम तीयनोनेम हुंद मानव आश्रय इन केनेोने सतुटिंग इन केनेोने गति लक्षण जीवित क्रियात्मक वेनवाने यागे जीवात्मी मत तीन आशा अभिमत्म जीवात्मी मत तीन वासना व शारीरिक लोके एक गुणांगम बाबा अपे जीवात्म लबा दिन जीवात्म अभी गाम अपे शारीरिक अवधान बलोत्म अपने कथा करे मुद्दे पूर्वांग उदाहरण तम अपे मम नहीं जगदाबा सरस्वती मम मम मे संगम युगे शरीर संगम युग इला संगम युग ये शरीर तुल मम हिटियमात्म के काले आई हतान मम ये शरीर पिटा मम तम ज्ञान ज्ञान इहलीम लबपुकेम जगदंब सरस्वती
ඉතින් එහෙමනම් මොකද මේ ආයුෂ වැඩි වෙනවා කියන කතාව? එතකොට මමට දීර්ඝායුෂ තිබුණේ නැද්ද? මොකද හිතන්නේ? එතන ප්‍රශ්නයක් එනවා නේද? හිතලා නැන්ද ඒ කාරණේ ගැන. මමට දීර්ඝායුෂ වෙනවා කියලා කියන්නේ නැත්නම් අපි සිද්ධ තුනන්ද? ආ? මොකද සිද්ධපද? මමගේ ඩ්‍රාමයි කනුව එයාගේ රඟපෑම කරන්න තිබුණේ එච්චර කාලයක් විතරයි. එයා ලෝකෙට ආව. හරි රඟපෑම එච්චරයි. රඟපෑම එච්චරයි. නමුත් අපි ආයුෂ කාලය කියලා කියලා බලනකොට නේ ඇත්තටම කියනවා නම් මමගේ ආයුෂ තමයි දීර්ඝම ආයුෂ. හැබැයි බාබා මේ ආයුෂ කියලා කියන්නේ අපේ ශාරීරික ආයුෂ පමණක්ද? දැන් බලන්න මම තමයි පළවෙනි ලක්ෂ්මී. නේද? ශ්‍රී ලක්ෂ්මී දෙවඟන. එකයි එකයි එක. පළවෙනි දවසේ ඉඳන් මේ මුළු කල්පය පුරාම ඉන්න කෙනා. ඒ කියන්නේ අවුරුදු 5000ක ආයුෂ තියෙන කෙනා. නේද? අවුරුදු 5000ක ආයුෂ තියෙන ජීවාත්මය තමයි මම. එතකොට ඒ අවුරුදු 5000යි නේ රාදේස ක්‍රිෂ්ණ නේ පළවෙනියටම ගන්නේ රාදේව නේ. එතකොට ඒ ජීවාත්මයේ වටිනාකම, ඒ ජීවාත්මයේ වැදගත්කම, ඒ ජීවාත්මයේ නිරෝගීතාවය, ජීවාත්මය මුළු කල්පයේම කොච්චර ඉක්මනට මේ කල්පයට ඇතුල් වෙනවද? ලබන කල්පය අපි ගත්තොත් අපි දැන් ලබන කල්පයේ ආපහු එන ගමනේදී කොච්චරම් ඉක්මනින් අපි මේ කල්පයට ඇතුල් වෙන්න සූදානම් වෙනවද කියන එක මත තමයි අපේ මේ කල්පය තුල යන ආයුෂ ප්‍රමාණය අඩුද වැඩිද වෙන්නේ. ඒක ජීවාත්මයේ ආයුෂනේ, ශාරීරික ආයුෂ පමණක් නෙමෙයි. අපිට තව ගන්න පුළුවන් එක විදිහක් ඒක. ශාරීරිකව අපි මේ ශරීරය තුල අපි කොච්චර කාලයක් හිටියත් අපි දන්නවා සමහර පුද්ගලයෝ ඉන්නවා වයස අවුරුදු 90, 100, 100 ගණන් ජීවත් වෙනවා. නමුත් මෙච්චර කොච්චර කාලයක් ජීවත් වුණා වුණත් ඔවුන් තුල ඒ ශරීරය තුල පවා ඉඳීමේ සැබෑම වැදගත්කම, වටිනාකම, ඒ කියන්නේ එයාගේ ඊළඟ කල්පයේ ආරම්භයට එයා සූදානම් වෙන්නේ නැතිනම් අර කියන්නේ උසස් යුගයට, නේ උසස් යුගයට සූදානම් වෙන්නේ නැතිව ගත කරන ජීවිතයක් නะ, ඒ ජීවිතයේ ශාරීරික ආයුෂ කියන එක ශරීරයට ඇත්තටම ආයුෂ කියලා දෙයක් අවශ්‍ය නැහැ. ශරීරය භෞතික දෙයක්. මේ ශරීරය සීමිත දෙයක්. ශරීරය මරණයට අහු වෙනම දෙයක්. නේ? ඒත් ශරීරයට නෙමෙයි ආයුෂ අවශ්‍ය වෙන්නේ මේ ජීවාත්මයට. නේ? ජීවාත්මය මේ භෞතික ලෝකය තුල කොච්චර කාලයක් යනවද? නේ? තඹ යුගයේ ඇත්ත එනවා කියලා කියන්නේ කෙටි ආයුෂ තියෙන කෙනෙක්. තඹ යුගයේ මැද හරිය දිනනවා කියලා කියන්නේ තවත් කෙටි ආයුෂ. කලියුගයට මෙනවා කියලා කියන්නේ තවත් කෙටි ආයුෂ. නේ උපත් ගන්න ප්‍රමාණය අඩුයි. නේ උපත් ගන්න ප්‍රමාණය අඩු වෙනවත් එක්කම ඒ එක උපතක ශාරීරික ආයුෂත් අඩුයි. නේ නමුත් අපි ස්වර්ණම යුගයට එනවා කියලා කිව්වහම ස්වර්ණම යුගයේ අවුරුදු 150 ජීවිත. නේ අවුරුදු 150 ශරීර 8ක් අපි ගත කරනවා. නේ අවුරුදු 150 ඒව 8ක් ගත කරනවා. ඊට පස්සේ නිදී යුගයට ආවම අවුරුදු 125 30 උපත් 12ක් ගත කරනවා. නේ? එතකොට එහෙම ගත කරන එකද වැඩියෙන් වැඩි ආයුෂ කියන්න පුළුවන්? නැත්තම් මේ කලියුගයට කෙලින්ම ඇවිල්ලා කලියුගයේ ශාරීරිය තුල වයස අවුරුදු 90ක් 80ක් 90ක් 100ක් 120ක් වෙනකන් ඉන්න එකද වැඩි ආයුෂ කියන්නේ? නේ? අපි පුළුල් දැක්මකින් බැලුවොත්, ජීවාත්ම අවධානයෙන් බැලුවොත්, නේ ජීවාත්ම අවධානයෙන් සහ අපි සීමිත දැක්මකින් තොරව අසීමිත දැක්මකින් බැලුවාම අපිට පේනවා මේ ආයුෂ කියන එක උපතක එක ශරීරයක වැඩි විශේෂයෙන්ම මේ කල්පාන්තයේ තියෙන මේ අවසන් ශරීරයේ අපි කොච්චර කාලයක් ඉන්නවද කියන එක මත නෙමෙයි, ඒ කාලය තුල අපි කොච්චර කාලයක් කොච්චර දුරට මේ අවුරුදු 150 ශරීර ගන්න ප්‍රමාණය වැඩි කර ගන්න තරම් පුළුවන් විදිහ උත්සාහයක් දරනවාද? නේ? ඒ උත්සාහය දරන්න අපිට ජීවයේ ආයුෂ වැඩි කරවන්නත් බාබාර විදිහටම නිරෝගීකම ලබා දෙනවා, ව්‍යායාම ලබා දෙනවා, ආහාර ලබා දෙනවා, ඒ වගේම හොඳ මානව ආශ්‍රයයන් ලබා දෙනවා, අපිට සතුටින් ඉන්න පුළුවන් මාර්ග පෙන්වලා දෙනවා. ඒ මාර්ගවල ඉඳීම තුන තමයි මේ
සංගම යුගයේදී ජීවාත්ම අපි පිරිසිදු කරගන්න ජීවාත්ම පිරිසිදු වුණා කියලා කියන්නේ මේ භෞතික ශරීරය තුළ ඉන්න ආයු කාලය මේ කලි යුගයේ කෙටි වෙනවා නේ ආයු කාලය මේ භෞතික ශරීරයට කෙටි වෙනවා නමුත් අපි මෙතනින් යන්නේ හරිම පිරිලා නේ ඒ නිසා ඒ අපි වැඩිම උත්සාහ දරන්න ඕනේ ඉතාමත්ම ඉක්මනින් පරිපූර්ණත්වය ලබා ගන්න. අපි සමහර අය හිතනවා අපි කොහොම හරි මේ තව අවුරුදු 20ක් තව අඩුම ගන්න තව අවුරුදු 10ක් 15ක් ඉන්න පුළුවන් විදිහට අපි නිරෝගීව ඉන්න ඕනේ අපේ කර්ම නැති කරගන්න මේ ආධ්‍යාත්මික උත්සාහය දරන්න බාබා කියන දේවල් කරන්න අපි තව ටික කාලයක් ඉන්න ඕනේ ඒකට නිරෝගීව ඉන්න ඕනේ කියලා හිතනවනේ නේද? ඒත් ඒක මොකද්ද? ඒක ශාරීරික අවධානය නෙමෙයිද? නෑ අනිවාර්යයෙන්ම. නේ ඒක ශාරීරික අවධානය. මොකද අපි ශරීරය තුළ දීර්ඝ කාලයක් ඉන්නවා කියන එක මත නෙමෙයිනේ අපේ ආධ්‍යාත්මික උත්සාහය රඳා පවතින්නේ. ඉන්න ශරීරය තුළ කොච්චර විදිහේ තීව්‍ර උත්සාහයක් දරනවද? කොච්චර දුරට තීව්‍ර විදිහට බාබව සිහිපත් කරනවද? කොච්චර දුරට සෙනෙහසින් බාබව සිහිපත් කරනවාද? කර්ම ගැන කර්ම විඳවීම් කර්ම විඳන බවට පත් කරගෙන සතුටින් ඉන්නවාද? නේ අන්‍යම සතුටින් ඉඳ මේ ජීවාත්මය මේ ශරීරය තුළ ඉන්න ආයු කාලය ඒක අඩු වෙන්නත් පුළුවන් වැඩි වෙන්නත් පුළුවන් ඒකේ විශාල ප්‍රශ්නයක් නැහැ. අඩු වුණත් ඒ කියන්නේ මම සියල්ල සම්පූර්ණ කරගෙන මේ ශරීරයෙන් පිට වෙන්නේ තවත් උසස් ජීව චරිත කොටසක් සඳහා එහෙම නැත්නම් ඉන්න ආයු කාලය අවුරුදු ගාන වැඩි වුණත් මම ඉන්නේ නිකම්ම නිකන් ශරීරය තුල මගේ කර්ම පුච්ච ගන්න ඉන්නවා නෙමෙයි නේ නැත්නම් මගේ කර්ම ගෙවා ගන්න මට අවුරුදු 10ක් 15ක්වත් ඕනේ කියලා අවුරුදු මගේ යෝගාව මගේ කර්ම ශක්තිය මගේ බාබත් එක තියෙන සබැඳියාව බන්ධනය ශක්තිමත් කරගන්න තව අවුරුදු 10ක් 15ක් ගන්න ඉන්නවා කියලා කියන්නේ ඒක කොච්චර දුර්වල සිතුවිල්ලක්ද නේද නැහැ අපි දැන් මේ මොහොතේ මමගේ පාටේ උනේ කෙනෙක් මේ දැන් මේ මොහොත මගේ අවසන් මොහොත කියලා හිතපු නිසා තමයි මම හැම කල්පයකම එකයි එකයි එකට ඉන්න පළවෙනි ශ්‍රී ලක්ෂ්මී වෙන්නේ. ශ්‍රී ලක්ෂ්මී සාමි ශ්‍රී නාරායන රාජධානිය. මේ පළවෙනියා ශ්‍රී ලක්ෂ්මී. නේද? ඒතර අන්න එතෙන්ට එන්න. ඒතර බලන්න මම දීපු ආදර්ශයේ කතරම් විශස් ආදර්ශයක්ද කියලා. ඉතින් මෙන්න මේ විදිහට බාබා දැන් මේ සංගම යුගයේදී අපිට දෙන අපිට ජීවාත්මය කියන මට අවශ්‍ය කරන නිරෝගීතාවය ලබා ගැනීම සඳහා බාබා කියනවා යෝගාවේ නිරත වෙන්න. මේ යෝගාව තුළින් අපි නිරෝගී වෙනවා. කාරණා පහක් මම හිතුවා අපි ගැන සාකච්ඡා කරමු කියලා. බාබා යෝගාව තුළින් නිරෝගී භාවය ලබා දෙනවා. මොකක් නිරෝගී භාවයද? අපි ඉස්සෙල්ලාම හිතන්නේ කාගෙද මේ ජීවිතයේ තියෙන මගේ නිරෝගීතාවය. මේ ශාරීරික නිරෝගීතාවය රඳා පවතින මගේ පෙර කර්මත් එක්ක. පෙර කර්ම කොච්චර දුරට ගෙවා ගන්නවද? තව අලුතින් නරක කර්ම ඇති කර නොගෙන ඉන්නවද? කියනක මත තමයි ශාරීරික නිරෝගීතාවයේ තීරණය වෙන්නේ. නමුත් බාබා යෝගාවචුලින් පළවෙනි වශයෙන් ඇති කරවන්නේ ජීවාත්මය. නැතිනම් සැබෑ තමන්ගේ නිරෝගීතාවය. පවිත්‍ර සිතුවිලි අද කියවන්නේ බාබා බාබා එක්ක සෙනෙහසින් බාබා සිහි කරන්නේ නැතිනම් සෙනෙහසේ කතා බහක් නැතිනම් නිෂ්ඵල සිතුවිලි අනවශ්‍ය සිතුවිලි මේ වගේ සිතුවිලි ගණනාව එනවා කියලා කිව්වා නේද ඉතින් ඒ නිසා යෝගාවසුලින් අපි ජීවාත්ම නිරෝගී කරගන්න ඒ වගේම සතුට තවත් අපිට අවශ්‍ය කාරණයක් නේ අපේ කර්ම ගෙවාගෙන ජීවාත්මයේ පවිත්‍රත්වය ජීවාත්මයේ නිරෝගීතාවය ඇති කරවගන්න සතුට අවශ්‍යයි. ඒත් ඒ සතුට ලබා ගැනීම සඳහා බාබා අපිට දීලා තියෙන සමවේදය මොකද්ද? බාබා කියනවා අපි ස්වදර්ශන චක්‍රය කරකවන්නේ. නේ තමාගේ මේ චක්‍රයේ ආපු ගමන් මාර්ගය සිහි කරන්නේ. ඒත් චක්‍රයේ ආපු ගමන් මාර්ගයේදී අද වරදානේ දුන්නා වගේ අපේ මුල මැද අග මේ තුන් කාලයම හරිම ශ්‍රේෂ්ඨයි. ශ්‍රේෂ්ඨ තුන් කාලයක් තියෙන අතීතය වර්තමානය අනාගතය. තුන් කාලයම ශ්‍රේෂ්ඨව තියෙන ජීවාත්මයන් තමයි අපි බ්‍රාහ්මණ ජීවාත්ම. ඒකට මේ අපේ ශ්‍රේෂ්ඨ අතීතය, අපේ ශ්‍රේෂ්ඨ වර්තමානය, අපේ ශ්‍රේෂ්ඨ අනාගතය ගැන සිතීම තුළින් මේ ලෙස ස්වදර්ශන චක්‍රය කරකැවීම තුළින් අපි තුළ නිරන්තරයෙන්ම ඉතාමත්ම ඉහළ සතුටක් රැඳෙනවා. සතුට රැඳෙනවා කියන්නේ ඒ සතුට තමයි ජීවාත්මයට පෝෂණය. නේ?
සතුට තමයි පෝෂණය කිව්වම මේ ශරීරයට මනෙමෙන්න සතුට පෝෂණය වෙන්නේ සතුට අවශ්‍යයි ශරීරයේ පෝෂණය ළඟා කර ගැනීම සඳහා ආහාර දිරවන්න සතුට අවශ්‍යයි නමුත් මේ සතුට කොහෙන්ද ආරම්භෙන්නේ ජීවත් වෙන කියන තමන්ගේ ඒතර තමන් සෝදර්ශන චක්‍රය කරකැවීම තුළින් සතුටින් ඉන්නවා කියලා කියන්නේ මම කියන ජීවාත්මයේ පවිත්‍රත්වය වැඩි වෙනවා ඒ වගේම බාබා පිට හොඳ නිරෝගී ආහාර රටාවක් වෙන්නලා දීලා කියනවා නේ සාත්‍රික ආහාර රටාව ආයුෂ වැඩි කරගන්න තවත් අවශ්‍ය වෙන ප්‍රධාන දෙයක් තමයි අපේ ආහාර පුරුදු සහ ආහාර රටාවන් නේ එතකොට ඒ ආහාරය ගැන බාබා විශේෂ අවධානයක් යොමු කරලා තියෙනවා අපේ ආහාර සාත්‍රික පිරිසිදු ආහාර වෙන්න ඕනේ ඒ වගේම කෑම කනකොට මොන විදිහ අවධානයක් ඉඳගෙන ඉඳ කන්න ඕනේ ආද කිව්වා බාබා නේ කෑම පිළියල කරනකොට කෑම කනකොට ඒවා සංග්‍රහ කරනකොට මේ හැම අවස්ථාවකදීම බාබාගේ සිහියේ ඉන්න. ඒක තමයි ඒක සාත්‍රික ආහාරයක් වෙන්නේ. ඒ සාත්‍රික ආහාරය අපි ගන්න ඇත්තටම කියනවා නම් මේ ශරීරයට වඩා ශරීරය හරහා අපි ලබන්නේ ජීවාත්මයට. මේ ආහාරය ගන්න මොහොත අපි තියාගෙන ඉන්නවා බාබා සිහිපත් කරන්න. මොකද ආහාරයක් කියලා කියන්නේ හරීම සංවේදී හරීම අපිට අපි හැම කෙනෙකුටම ගොඩාක් පුද්ගලික වෙච්ච කාරණයක් නේ ආහාරයක් කියලා කියන්නේ මේ ආහාර වලින් හුඟක් පුද්ගලයෝ විවිධාකාර දේවල් කරන්නේ නේ දැන් ඔය අපි අහලා තියෙන සමහර අය කෑමට මොන හරි වසක් විසක් දාලා දෙනවා තමන්ගේ සතුරෙක්ට මේ ජීවිතයට හානි කරන්න ඒ වගේම සමහර වෙලාවට තවත් කෙන තවත් ඔය ඉතින් අන්ධවිශ්වාස හෝ ඒවා ඇත්තට සිද්ධ වෙනවා හෝ නොවෙනවා හෝ කොහොම හරි විශ්වාසයක් තියෙනවා මොන හරි කාගේ හිතක් වෙනස් කරන්න ඕන නම් ආහාරයට මොන හරි මිශ්‍ර කරලා නේද ඔය මොනවද වශීකරණය වරෝමෙව කියලා අපි අහලා තියෙන්නේ නේද ආහාරයට මොකක් හරි දෙයක් කරලා ඒක කන්න දුන්නහම අරයාගේ හිත වෙනස් වෙනවා කියලා නේ ඉතින් මෙන්න මේ විදිහට අපිට ඒ වගේම තරහ වෙලා ඉන්න පිරිසක් නැත්නම් විරසක වෙලා ඉන්න පිරිසක් නැවත එකතු කරන්නත් මේ ආහාරය සංග්‍රහයක් වෙන දේවල් ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා නේ එච්චරට ආහාරය කියලා කියන්නේ අපේ ජීවන රටාවට මානවයේ ජීවිතයට ප්‍රධාන සාධකයක් නේ ඉතින් මේ ප්‍රධාන සාධකය බාබා අරගෙන ඒ නිසාම ඒක එච්චරටම ප්‍රධාන සාධකයක් වෙන නිසාම තමයි බාබා ඒ ඇතුළට බාබව සිහි කිරීම කියන එක අරගෙන තියෙන්නේ. එතකොට අපිට බාබව සිහි කරන්න වෙලාවක් එන්නේ නැහැ කියලා කියන්නේ බෑ. මොකද බාබා කියලා තියෙනවා කෑම උයනකොටත් බාබ සිහි කරන්න. කෑම කනකොටත් බාබ සිහි කරන්න. කෑම උයන්ද කෑම කන්ද බඩු තමන් ආදායම උපයන වෙලාවෙදිත් බාබගේ සිහියේ ඉන්න. බඩගියට සඳහන් අපි රැකියාවක් කරන්නේ නේද? ඒ රැකියාව කරන මොහොතේදීත් ව්‍යාපාරයේද මොකද ඒ කරන මොහොතේදීත් බාබගේ සිහියේ ඉන්න. නේද? ඉතින් බලන්න ආහාර කියන දේ තුලින් බාබ මොකද කරන්නේ? මේ ජීවාත්මයට මම කියන ජීවාත්මයට බාබත් එක්ක ඉන්න පුළුවන් වෙලාවල් වැඩි කරලා දීලා තියෙනවා. බාබගේ උපක්‍රම බලන්න. මේ බාබා කොච්චර හරිම දක්ෂ ට්‍රික්ස් පාවිච්චි කරනවද කියලා උපක්‍රම පාවිච්චි කරනවද කියලා දරුවන්ට නිතර නිතර කරදර කර කර ඉන්නේ නැතුව මාව අරහෙම කරන්නේ මෙහෙම කරන්නේ කේකේ කරදර කර කර ඉන්නේ නැතුව හොඳ දක්ෂ උපක්‍රම දීලා තියෙනවා මේ ආහාරය නම් වූ සුවිශේෂී දේ හරහා අපේ සිතුවිල්ලට බාබව අරගෙන එන්නේ. ඒකට ඒතුළින් අපේ බුද්ධිය මොකද වෙන්නේ බාබාට එක්ක ඉන්නේ. සාත්‍වික ආහාර ගන්නවා කියලා කියන්නේ අනිවාර්යයෙන්ම බුද්ධිය ඉන්නේ බාබත් එක්ක. ඔන්න එතකොට බුද්ධිය තවත් පිරිසිදු වෙනවා. ජීවාත්ම පිරිසිදු වෙනවා. ඒත් ඒ පිරිසිදු වීම ඒ වෙලාවේදී අපි පිරිසිදු වීම අපි සත්‍යයේ මුලට එන්න කරන එක උත්සාහයක්. මේ කරන දරන අපි ඇති කරගන්න එක සුදුසුකම. සත්‍යයේ මුලට එන්න සූදානම් වීමක් තමයි සාත්‍වික ආහාරය ගන්න වෙලාවේදී බාබත් එක්ක ඉඳගෙන සාත්‍වික ආහාරය ගන්න වෙලාවේදී ජීවාත්මය ඇති කරගන්න පවිත්‍රත්වය. උන මුලට එනවා. දැන් සාත්‍වික ආහාරය නැතුව අන් සියලුම දේවල් අපි කරා කියලා එකම සමදාම් මුරලිය අහනවා, අමෘත් වේලා කරනවා, සේවය හොඳට කරනවා, අනිත් හොඳ ගුණ ධර්මත් හොඳට තියනවා. මේ ඔක්කොම තිබුණා වුණත් සාත්‍වික ආහාරය ගන්න අපි සූදානම් වෙනවා කියලා කියන්නේ අපි බාබව සිහිපත් කරන්න තියෙන වාර ගණන වැඩි කරගන්න. ඒක එහෙම වාර ගණන වැඩි වෙනවත් එක්කම ජීවාත්මයේ කර්ම ගෙවෙනවා. කර්ම ගෙවෙනවත් එක්කම පවිත්‍රාත්මය වැඩි වෙනවා. පවිත්‍රාත්මය වැඩි වෙනවා කියන්නේ සත්‍යුගේ මුලට එන්න අපි
සුදුසුකම් කියන. ඔන්න ආයුෂ දීර්ඝ වුණා. තව අවුරුද්දකින් දෙකකින් ආයුෂ ඉස්සරහට ආවා. නේ සත්‍යයේ මුලට එනවා අපි. ජීවාත්මේ මුලට එනවා. සත්‍යයේ මුලට එනවා කියන්නේ කල්පයේ ගන්න උපත් ප්‍රමාණය වැඩි වෙනවා. ඉස්සෙල්ලා තිබුණ උපත් 80ක් නම් ගන්න નિયમિત වෙලා තිබුණ සාත්‍වික ආහාර ගන්න නැතුව දැන් සාත්‍වික ආහාර ගන්න පටන් ගත්තා කියලා කියන්නේ උපත් 82 81ක් තැනට තවත් උපත් ප්‍රමාණය වැඩි කරගන්න. මොකද උපත් ප්‍රමාණය වැඩි වෙනවා කියලා කියන්නේ අපි වැඩි කරගන්නේ මොන උපත්ද? සංයුතිය උපත්. ඒ කියන්නේ අවුරුදු 156 ජීවිත අපි වැඩි කරගන්නේ. ඒ කියන්නේ ජීවාත්මය හරිම වටිනා ජීවාත්මයක්. ස්වර්ණමය යුගයේ වැඩි කාලයක් ඉන්න, දිවි යුගයේ වැඩි කාලයක් ඉන්න, බාබාගේ හොඳම මේ මුළු විශ්වයේම උසස්ම නිර්මාණය වෙන පාරාදීසයේ වැඩි කාලයක් ඉඳීමට අපි කියන ජීවාත්ම සුදුසු කරවීම තමයි අපි වැඩි ආයුෂ කියලා කියන්න පුළුවන්. ඒ වගේම තව එක දෙයක් තමයි අපේ සම්බදතා. මේ සම්බදතා නිසා අපේ ආයුෂ වැඩි වෙනවා. නේ අපිට නිතරම තියෙන හැරිම ගැටුම්කාරී සම්බදතා නම් අපිට ජීවත් වෙලා ඉඳ හිතෙන්නේ නැහැ නේ. ගැටුම් කාර්ය සම්බන්ධතාවත් එක්ක ඉඳ හිතෙන්නේ නැහැ. අපිට ඕනේ ඉක්මනට ජීවිතෙන් සමුගන්න. මොකද ගැටි ඉඳ බෑ. ඉතින් බාබ බලන්න මොකද අපිට ඒකට දීලා තියෙන ප්‍රතිකාරම. ඒ කියන්නේ බාබ මේ ලස්සන බ්‍රාහ්මණ සමාජය නිර්මාණය කරා. බ්‍රාහ්මණ පවුල නිර්මාණය කළා. බ්‍රාහ්මණ පවුල නිර්මාණය කළා විතරන්නේ මේ බ්‍රාහ්මණ පවුලේ මූලිකය මව පියා බාප් දාදා. දෙන්න ඉන්නවා ශිව බාබා බ්‍රහ්ම බාබා දෙන්න ඉන්නවා. මේ බාප්දාදාගේ දෙමාපිය කරණයත් එක්ක නිර්මාණය වෙච්ච මේ බ්‍රාහ්මණ පවුල අතුල අපි එකට ඉන්නවා කියලා කියන්නේ අපේ මානව සම්බන්ධතා ජීවාත්මය එකිනෙකා එක්ක සම්බන්ධ වෙලා ඉන්න හරිම ආදරණීය දෙන්ගතු ස්නේහබර සම්බන්ධතාවයකදී බාප්දාදවත් නැදින් පියාගෙන ඉන්නකොට බාප්දාදව අමතක වුණත් බ්‍රාහ්මණ සමාජය අතරටත් එන්නේ දුර්ගුණ. ඒ නිසා එතන හරීම සියුම් රේඛාවක් තියෙන අපි හරීම ප්‍රවේශම් වෙන්න ඕන කාරණාවක් තියෙනවා. මොකද බ්‍රාහ්මණවරු දෙන්නේ 3 දෙනෙක් 4-5 දෙනෙක් අතර පවා දුර්ගුණ ක්‍රියාත්මක වෙන්න පුළුවන්. බාප්දාදා එතනට මැදිහත් වෙලා හිටියේ නැත්තම්. එහෙනම් තමයි බාබාර විවිධ උපක්‍රම අපිට දීලා තියෙන නිතර බාබව සිහි කරන්න කියලා. අපි දැන් මොන හරි මීටින් එකක් කරන්න ඉස්සලා විනාඩියක් බාබත් එක්ක ඉන්නවා. මීටින් එක අතරමැදි ට්‍රැෆික් කන්ට්‍රෝල් ආවහම බාබත් එක්ක ඉන්නවා. අවසානයේදී බාබත් එක්ක ඉන්නවා. මේ වගේ එක එක ක්‍රමවිදි අපිට දීලා තියෙනවා. නේද? මේ අනුව අපි අපේ ඥාති සම්බන්ධතා, බ්‍රාහ්මණ සම්බන්ධතා පවිත්‍ර කරගන්නවා. නේද? අපේ පවුල තුලින් එක පටන් ගන්න කියලා බාබ කියනවා. මොකද පවුලේ අයත් අතර බ්‍රාහ්මණ සම්බන්ධතාවය ගොඩ නගා ගන්න. ඒක ඊට පස්සේ තවදුරටත් ලෞකික පවුලක් නෙමෙයි. නේ ලෞකිකව තමා විසින් නිර්මාණය කරගත්ත පවුලක් නෙමෙයි. බාබා විසින් නිර්මාණය කළ, බාබා විසින් පෝෂණය කරවන බ්‍රාහ්මණ පවුලක්. ඒතත ඒ පවුලේ සම්පූර්ණ වගකීම බාබ දරන. ඒත් කවුරුවත් එක්කෙනෙක්ට කිසිදු බරක් නැහැ. නේ හැමෝම එකට එකතු එකමක පියාගේ අනසකට අනුව එකමක පියාගේ උපදේශයන්ට අනුව ක්‍රියාත්මක වෙනවා. ඒතර ඒ අනුව අපිට ලොකු සැහැල්ලුවක් දැනෙනවා. ඒතර ජීවාත්මයට දැනෙන ඒ සැහැල්ලුව සහ ඒ විශාල බ්‍රාහ්මණ පවුල. නේ ඒතර මේ බ්‍රාහ්මණ පවුලනේ අර සවන්නම යුගයට එන්නේ. ඒතර අපි හරියම ආසාවෙන් මේ බ්‍රාහ්මණ පවුල ආයි මුණ ගැහෙන්නේ සවන්නම යුගයේදී. දැන් අපි ආදරණීය සම්බන්ධතා අපි එකිනෙකා අතර තියාගත්තා කියන්නේ ඔන්න සන්නම යුගයේ මුලට එන්න තවත් සුදුසුකම ලැබුණා. ඔන්න අපේ ආයුෂ තවත් වැඩි වුණා. නේ මේ ආකාරයෙන් බාබා කර්මකාරණ කීපයක් තව එක දෙයක් තමයි ධන සම්පත්. නේ ධනය සම්පත් නේ භෞතික වුණත් අපිට සම්පත් නේ පහසුකම් තියෙන්න ඕනේ වැඩි ආයුෂත් එක්ක ජීවත් වෙන්න නම් පහසුකම් නැතුව එහෙ නිකන් නැති බැරුව අපි වැඩි අවුරුදු 90ක් තියක් ජීවත් වෙනවා කියන්නේ හරීම අපහසු ජීවන රටාවක් නේ, හරීම කටුක ජීවන රටාවක්. එහෙම ඉඳලා වැඩන්නේ මොකද? බාබට ධන සම්පත් දෙන මොනවද බාබට දෙන ධන සම්පත්? ඥානය නම් ධන සම්පත මූලිකම කාරණේ. ඥානය දීමෙන් අපේ ධනය වැඩි කරනවා, නේ අපේ ශක්තිමත් කරනවා, අපේ පුරවනවා. අපිට කිසිදු දෙයක් නැහැ කියලා දෙයක් නැහැ. අපේ ජීවිතේ නැහැ කියලා දෙයක් අරක මට නෑ, මේක මට නෑ, අර දේ මට අද, මේ දේ මට අදයි. අඩුපාඩු කියලා දෙයක් අපේ ජීවිතේට නෑ. බලන්න හිතලා ඔයගොල්ලෝ ඥාණයෙන් අපි පිරලා ඉන්නවා කියලා කියන්නේ අපිට මොනවද අඩු? මේ හැම දෙයක්ම අපිට තියෙනවා. මේක නිකන් කතාවට කියන එකක් නෙමෙයි. හැම දෙයක් හැම තැනකදීම අපිට ඒ අවශ්‍යතාවය ඉෂ්ට වෙනවා.
මොකද අපි හැම අවශ්‍යතාවයක්ම ඉෂ්ට කරගන්නේ ඥානය සහ යෝගාවේ ශක්තියෙන්. ඉතින් ඒ නිසා ඒක අපිට හොඳට අත්හදා බලන්න පුළුවන්. ඒතකොට ඒ ඥානයෙන් පිරිපුන් වෙච්ච අය තමයි සත්‍යයේ මුලට එන්නේ. ලක්ෂ්මී තමයි ඒකට හොඳම උදාහරණය. මම ජගදම්බ සරස්වති ඥානයට අධිපති දෙවඟන. එයා තමයි පළවෙනි ශ්‍රී ලක්ෂ්මී වෙන්නේ. එයා ඥානයෙන් පිරුණා කියලා කියන්නේ තවදුරටත් මේ අවිද්‍යා ලෝකයේ ඉඳ අවශ්‍ය නැහැ. බලන්න එයා පෙන්නලා දීපු විදිය. අවිද්‍යා ලෝකයේ ඉඳීමේ අවශ්‍යතාවයක් නැහැ ඥානයෙන් පිරිච්ච කෙනා. ඥානයෙන් පිරිච්ච කෙනා ඉක්මනින්ම අවිද්‍යා ලෝකේ මිදෙනවා. එයා ඥානයට අධිපති වෙන්නේ ඒකයි. ඉක්මනින් අවිද්‍යා ලෝකයෙන් මිදිලා අනිත් අයවත් විද්‍යාවට ගේන්න, ඥානයට ගේන්න, නුවණට ගේන්න ඇයගේ විශාල දායකත්වයක් සැපයනවා. එතකොට එහෙම බලනකොට අපිට පේනවා බාබා මේ ආයුෂ වැඩි කරනවා කියන්නේ මොකද්ද? ජීවාත්මයේ ආයුෂ, ජීවාත්මයේ මේ කල්පයක අපි ඉඳීමේ ආයුෂ ප්‍රමාණය බාබා වැඩි කරවනවා. ඒ නිසා අපි එහෙම හිතන් අපේ නාටකයේ හැටියට අර සිස්ට පද්මිනී ඉස්සල කිව්වා වගේ නාටකයේ හැටියට මේ භෞතික ශරීරයේ අවුරුදු 80ක් 90ක් ඉන්න කියලා නියම වෙලා තියෙනවා නම් ඉඳී. නමුත් ඒ ඉඳිල්ල භෞතික ඉඳිල්ලක් නෙමෙයි. අවුරුදු 90ක් හිටියා. දැන් අපේ දාදීලාගේ හොඳම උදාහරණය කියන්නේ රදී ජංකේ හොඳම උදාහරණය. රදී ජංකේ අවුරුදු 105න් ශරීරය දාලා ගියාට රදී ජංකේගේ ආයුෂ ඉවර වුණා අවුරුදු 100 වෙන්න ඉස්සෙල්ලා. නේ එයාගේ කතන්දරේ අපිට නිතරම කියලා දීලා තියෙනවානේ. නේ අවුරුදු 100 වෙන්න ඉස්සෙල්ලා එයාගේ ආයුෂ ප්‍රමාණය ඉවර වුණා. ජයන්ති බෙන් නිතරම කියනවා වාර ගණනාවක් ආවලු අද නම් දාදී ඉවරයි. අද නම් දාදී ඉවරයි. දාදී ගිහිල්ලා කියලා කියපු වාර ගණනාවක් සිද්ධ වුණා. නමුත් ඒ අවසාන වාරයේදී ජාන්ති බෙන් අවබෝධ කරගත්තලු අද ඉවරයි. නමුත් දැන් ඉතිරියට යන ටික බාබා විසින් විශේෂ බාබා විසින් සහ නාටකය විසින් දාදීට විශේෂයෙන් දීලා තියෙන ආයුෂ ප්‍රමාණයක් මොකටද? සේවය කිරීම සඳහා. එතකොට එයා මේ ලෝකෙ නෙමෙයි ජීවත් වෙන්නේ. ඒ ශරීරයේ හිටියට මේ ලෝකෙ නෙමෙයි ඉන්නේ. එයා සත්ව ලෝකයට ගිහිල්ලා ඉවරයි. නමුත් බාබට තවමත් මේ භෞතික මාධ්‍ය අවශ්‍යයි. තමයි විශේෂී සේවාව කරන්න. බාබා කියන අද විශේෂ සේවාවල් ඉහළම සේවාව කරන දරුවන්ට බාබා හරිම ආදරේ කියලා. ඉතින් ඒ ආදරය ලැබපු හොඳම උදාහරණයක් අපිට ගන්න පුළුවන් දාදී ජාන්කිය. ඒ වගේම දාදී ජෝසගේ කතාවත් එහෙමනේ. දාදී ජෝසට කැන්සර් එක හැදිලා 90 ගණන් වලදී දාදී අසාධ්‍ය වුණේ නේ. නමුත් අවසාන වෙනකම් නේ 97-98 කාලෙ දෙනේ දාදීට ඒ ආසනීප හැදිලා දාදී ජෝසා ඒ තත්ත්වයට පත් වුණේ. නමුත් දැන් මේ 2017 වෙනකන් බාබාගේ උපකරණය බවට පාවිච්චි කරන්න ඒ ශරීරය අවශ්‍ය වුණා. ඒ ශරීරය අවශ්‍ය නිසා බාබා එක පාවිච්චි කරන්නට දාදී ජීවත් වුණා නෙමෙයි. දාදී මේ ලෝකයේ ජීවත් වුණා නෙමෙයි. බාබා ඒ ශරීරය පාවිච්චි කරා. දාදී ජංගිකේ තේම. අන්න එහෙම අපිට පුළුවන් නම් අපේ ආශ ප්‍රමාණය වැඩි කරගන්න මේ ශරීරය නිදි. හැබැයි මම නෙමෙයි ඊට පස්සේ මේ ශරීරයේ ඉන්නේ. කවුද මේ ශරීරය පාවිච්චි කරන්නේ? බාබා. එහෙම අපිට ආශ ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන් නම් අන්න වැදගත් වෙනවා. එහෙම නැතුව තව අවුරුදු 10ක්වත් ඉන්න ඕනේ මගේ මේ කර්ම ටික ගෙවා ගන්න, මගේ මේ උත්සාහය දරන්න කියලා අපි අපේ සුවිශේෂී කාර්යභාරය පස්සට දැම්මු. කල් දාගත්තොත් අපි ලොකු අනුවණකමක් කරා වෙනවා. ඒකදා දිදී නිර්මලාගේ පන්තියේ දිදී පැහැදිලිව කිව්වා නේ. උගද මනෝජ ඒක ගෲප් එකේ දාලා තියෙනවා. තව අවුරුදු 5 කියලා දිදී හරිම පැහැදිලිව කියනවා. නමුත් 5 කියන කාලෙනේ දිදී එහෙම එකපාරට කිව්වේ නැහැ. දිදී කිව්වේ අපි හැම කෙනෙක්ම හිතන්න ඕනේ දැන් මගේ කාලේ ඉවරයි. දැන් මගේව දැන් මම යන්න සූදානම් වෙලා ඉන්නවනේ. මොකද අපි දන්නේ ඇදිදිදී කිව්වා හෙට කොවිඩ් වෙන්න පුළුවන්, වෙන ඇක්සිඩන්ට් වෙන්න පුළුවන්, තව කැන්සර් වෙන්න පුළුවන්. අද කාලේ හැමෝටම මේව නිකන් හෙම්බිදිස්සා වගේ හැදෙන ලෙඩනේ නේ. දැනට ස්වභාවික ව්‍යසන වලට හසු වෙන්න පුළුවන්. මොනවා හරි හෙට දවස් වෙනකොට මොනවා හරි වෙයි අපි දන්නේ නැහැ. ඒ නිසා තව අවුරුදු ගානකට අපේ කර්ම තීසීම ප්‍රමාද කරන්න කල් දාන්න නෙමෙයි බාබා අපිට මේ ආයුෂ වැඩි වෙනවා කියලා කිව්වේ. දැනට කාලේ ඉවරයි. දැනට මගේ කාලේ ඉවරයි. මම ජීවත්මයේ ආයුෂ ප්‍රමාණය වැඩි කරගන්න ඕනේ. වැඩි කාලයක් සතුටින් ඉන්න
කාලය වැඩි කර ගන්න. කියන්නේ ස්වර්ණමය යුගය රිදි යුගය කියන දෙකේ වැඩි කාලයක් ඉන්න පුළුවන් තරමට මම මගේ ජීවාත්මය සූදානම් කරගත යුතුයි. ඒ සූදානම් කර ගැනීම කර ගන්න තමයි වාකීව මම සිහි කරන්නේ. නම් බාබාව සිහි කරත් ඔබගේ අවශ්‍ය වැඩි වෙයි. කියලා කිව්වේ ඔබ දෙන්න ඉක්මනින් ස්වර්ණමය යුගයට එන්න. ඒ කියන්නේ වැඩි අවශ්‍ය ඔබට සතුටින් වැඩි කාලයක් ජීවත් වෙන්න. දුකින් වැඩි කාලයක් ජීවත් වෙලා වැඩන්නානේ මේ දුක්ඛිත ලෝකේ. දුක්ඛිත ලෝකයේ මරණීය දේශයේ අපිරිසිදු ලෝකයේ කලියුගයේ අපි වැඩි කාලයක් ඉඳලා හරියන්නේ නැහැ. සංගම යුගයේ එහෙම ඉන්න තේනවා කියන එක සංගම යුගය කියන්නේ හිතකාමී යුගය. The most beneficial age. හිතකාමී යුගය කියන්නේ අනිත්‍යයට හිතකාමී දේවල් කරන්න, සේවය කරන්න අපි සංගම යුගයේ ඉන්නවනේ. එන්න ප්‍රශ්නයක් නැහැ. එයාරෙන්න ශරීරයේ කර්ම ගෙවා ගන්න අපි ගොඩක් අවින් ඉන්නවා කියන කතාව වඩා එතන සුදුසු වෙන්නේ අපි වඩා හොඳ උත්සාහ දරන්න ඕන. දැන් මේ වෙලාව මේ අද මේ මොහොත අද රැඳින්නට යනකොට සමහරට අපි අවසානය වෙන්න පුළුවන්. නමුත් ඊට ඉස්සෙල්ලා මම මගේ කර්ම ගෙවා ගන්න නැත්නම් පවිත්‍රාත්‍ය සඳහා වැඩි උත්සාහයක් හැම මොහොතකදීම දැරියලු. බබෙන් හැම උදෑසනකම හැම හිමිදිරි උදෑසනකම මේක කරන්න කියලා කිව්වේ. මෙන්න මේ විදිහට අපිට මේ කර්ම කාරණා ගැන වඩා හොඳින් තවත් ජීව අවධානාත්මක දැක්මෙන් ආවර්ජනය කළ හැකි. මේ අපි බබගේ මුරවි ආවර්ජනය කරනකොට පුළුවන් තරම් උත්සාහ කරන්න ඕනේ මම ආවර්ජනය කරන්න ශරීර අවධානය පැත්තට බරවද නැත්නම් ජීව අවධානය පැත්තට බරවද දෙපැත්තටම පුළුවන්. නමුත් ශරීර අවධානය පැත්තට බරව ඥානය ආවර්ජනය වෙනවා කියලා කියන්නේ තාම අපේ සදාපෝතින් අර භක්ති සංස්කාර. මේ භක්තිය තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඒකෙත් ප්‍රයෝජන තියෙනවා. නමුත් හරිම සුළු දේවල් ඒවා. මේ හරිම සරල යහපන සරල ලැබීම් සුළු ලැබීම් බාබගෙන් බාබ මහා සාගරයක් දෙන්න ඉඳී අපි මේ පොඩි පොකුණක බහගෙන සතුට වෙන්න. මහා සාගරයක පීනන්න පුළුවන්කම තියෙදි පොඩි පොකුණක බහලා නානා. මේ එච්චර සතුටක් නැහැ. නමුත් අවධානාත්මක දැක්මේ ඉඳගෙන ඥාන ආවර්ජනය කරන්න ඒක තන්නතු මහා සාගරේ කිමි දෙමින් අපිට සතුටින් හරිම සෙනෙහසින් හරිම නිදහසේ විනෝදේ අපිට මේ කාලේ ගෙවන්න පුළුවන්. ඒක තමයි කර්ම ගෙවෙනවා කියලා කියන්නේ. කර්ම දුරු කර ගන්න නැත්නම් අපි සමෝ ප්‍රදාන අපි සතෝ ප්‍රදාන වෙනවා කියලා කියන්නේ. මෙන්න මේ විදිහට අපි බලමු ඉදිරියට අපේ මේ බාබා කියපු කර්ම කාරණා සියල්ල වඩාත් හොඳින් සාර්ථක කරගන්න හොඳින් ධාරණය කරගන්න. ඕම් ශාන්ති. කාලය දෙවිහිය අවසන් කරන්න ඉස්සෙල්ලා මම මතක් කරන්න හෙට ලෝක භාවනා පැය තියෙන දවස 3 වෙනි ඉරිදා හවස 6:00 හමාරේ ඉඳන් 7:00 හමාරේ වෙනකම් නවරචතහන ක්‍රියාත්මක වෙනවා. ඒකට පස්සිකාවකුත් සූදානම් වෙලා තියෙනවා. අපි ලොටස් එකේ දාන ඒකට බාහිර අයට උනත් ඩීකේ නොවන අයට උනත් සම්බන්ධ වෙන්න ආරාධනා කරන්න පුළුවන්. පොදු වැඩසටහනක් විදිහට කෙරෙන්නේ Zoom හරහා. ඒගොල්ලන්ටත් ඒක යවන්න පුළුවන්. ඒකට දවසේ ඊළඟට සඳුදා පොය දවස නිසා අපි හිතුවා මේ සැප්තැම්බර් මාසේ ඉඳන් හැම පොයතම අපි අර ලෝක භාවනා පැය වගේ විශේෂ පොය දින තපස්සා හෝරාවක් කරමු කියලා. හොඳයි නේද ඒක? පොය දවසට හැම පොයටම. ඔයගොල්ලෝ කැමතිද? බ්‍රදර්ලාගේ සිස්ටර්ලාගේ අදහස කොහමද? අපි පොඩ්ඩක් ඔයගොල්ලන්ගේ අදහසත් හොඳයි නේද? හැම පොයටම හවස 6:00 7:00 විශේෂ තපස්සා සැසියක් කරමු හැමෝටම. ගුඩ් විෂස් දෙන්න. විශේෂයෙන්ම ඒ දවසේදී විශාල පිරිසක් යම් කිසි මාර්ගයකින් මාධ්‍යයකින් ලෞකිකත්වයෙන් මිදිලා ආධ්‍යාත්මිකත්වයට නැඹුරු වෙන්න ඉන්න දවස වෙන නිසා අපිට බාබට වැඩි ලේසියෙන් ඒ ජීවාත්ම ස්පර්ශ කරන්නත් පුළුවන් වෙයි. ඉතින් ඒ උදව්වක් දෙන්න බාබට ඒ උදව්ව දෙන්න ඕනේනේ අපි. බාබට උදව් කරන අයට බාබ ගොඩක් ආදරේ කියලා කිව්වනේ නේද? ඒ ආදරේ අපි ලබමු. ඒකට තම මේ සැප්තැම්බර් පොය දවසේ ඉඳන් නිකන් ලැබෙන සඳුදා පොයේ ඉඳන් තම මාසෙම අපි පොය දවසට විශේෂ භාවනා පැයක් හවස 6:00 7:00 කරමු.
साक्षणिक दृष्टि दृष्टि बाबा के दृष्टि अरगेन अभी जाने से इन
जाने से इनको बचा लो, व्यर्थ जाने से इनको बचा लो। ओम शांति, ओम शांति, ओम शांति।